යළිත් අපි ඔබත් සමඟ සම්බන්ධ වෙන්නේ 2018 පළාත් පාලන මැතිවරණයේ නිල ඡන්ද ප්‍රතිඵල විකාශය සමගින්. විශේෂයෙන්ම අපි ඊයේ රාත්‍රියේ පටන් අද අවසන් ප්‍රතිඵලය දක්වාම ඔබත් සමඟ රැඳෙන සූදානම්. ප්‍රතිඵල ලද සැනින් ඔබට එය සමීප කරන්න අපි උත්සාහ කරනවා. ඒ නිසාම මෙන්න දැන් අපිට ලැබෙන ප්‍රතිඵල මාතර දිස්ත්‍රික්කයේ දෙවිනුවර ප්‍රාදේශ සභාවේ නිල ප්‍රතිඵලය මේ අවස්ථාවේ අපිට ලැබෙනවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ 15,677යි, ඔවුන්ට හිමි සභික සංඛ්‍යාව 12යි, එක්සත් ජාතික පක්ෂය 6,701යි, ඔවුන්ට හිමි සභික සංඛ්‍යාව 5යි, එක්සත් ජනතා නිදහස් සන්ධානය 3,094යි, සභික සංඛ්‍යාව 2ක් හිමි කරගන්නවා. ඒ වගේම ජනතා විමුක්ති පෙරමුණ 2,745ක් සභික සංඛ්‍යාව 2ක් හිමි කරගන්නවා. එක්සත් ජාතික නිදහස් පෙරමුණ ඡන්ද 568ක් හිමි කරගන්නවා. කිසිදු සභික සංඛ්‍යාවක් ඔවුන්ට හිමිවන්නේ නැහැ. මේ මාතර දිස්ත්‍රික්කයේ දෙවිනුවර ප්‍රාදේශ සභාවේ නිල ඡන්ද ප්‍රතිඵලය. මාතර ඉමාවටම් දෙවිනුවර ප්‍රදේශ සභාවේ තේරදල් මුඩිබුල්. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ 15,677 වාக்குகளை பெற்று 12 ஆசனங்களை கைப்பற்றியுள்ளது. ஐக்கிய தேசிய கட்சி 6,701 வாக்குகளை பெற்று 5 ஆசனங்களை கைப்பற்றியுள்ளது. ஐக்கிய மக்கள் சுதந்திர கூட்டமைப்பு 3,094 வாக்குகளை பெற்று 2 ஆசனங்களை கைப்பற்றியுள்ளதோடு மக்கள் விடுதலை முன்னணி 2,745 வாக்குகளை பெற்று 2 ஆசனங்களை கைப்பற்றியுள்ளது. We are back with Matra District, Devinuwara Pradesh Sabha. Sri Lanka Pudujana Peramana with 15,677 votes with 12 members returning. United National Party with 6,701 votes, 5 members. United People's Freedom Alliance with 3,094 votes with 2 members. People's Liberation Front with 2,745 votes and 2 members. The United National Freedom Fund securing 568 votes with no members. හොඳයි, අපි යාපනයේ දිස්ත්‍රික්කයේ කරේනගර ප්‍රාදේශ සභාවේ තයි අවධානය යොමු කරන්න සූදානම් වෙන්නේ. මේ කරේනගර ප්‍රාදේශ සභාවේ නිල ඡන්ද ප්‍රතිඵලය ඉලංගේ තමිල් අරසු කච්චි පක්ෂයේ ජයග්‍රහණය කරනවා 1623ක් ඡන්ද, ඔවුන්ට සභිකෙන් 3ක් හිමි වෙනවා. ඒ වගේම එක්සත් ජාතික පක්ෂය 1263යි ඡන්ද ලබා ගන්නේ, සභිකෙන් සංඛ්‍යාව 2යි. ඊළම් මහජන ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂය 1197ක් සභිකෙන් සංඛ්‍යාව 2ක් ලබා ගන්නවා. ස්වාධීන කණ්ඩායම් කරේනගර 1080යි, ඔවුන්ට සභිකෙන් සංඛ්‍යාව 3ක් හිමි වෙනවා. අකිල ඉලංගේ දෙමළ කොංග්‍රසයට ඡන්ද 359ක් හිමි කරගන්නවා, එක් සභික දූරයක් ඔහුට ලැබෙනවා. මේ යාපන දිස්ත්‍රික්කයේ කරේනගර ප්‍රදේශ සභාවේ නිල ඡන්ද ප්‍රතිඵලය. යාළ්පාණ මාවட்டம் කරේනගර ප්‍රදේශ சபை தேர்தல் முடிவுகள். இலங்கை தமிழ் அரசு கட்சி 1623 வாக்குகளை பெற்று 3 ஆசனங்களை கைப்பற்றியுள்ளது. ஐக்கிய தேசிய கட்சி 1263 வாக்குகளை பெற்று 2 ஆசனங்களை கைப்பற்றியுள்ளதோடு ஈழ மக்கள் ஜனநாயக கட்சி 1197 வாக்குகளை பெற்று 2 ஆசனங்களை கைப்பற்றியுள்ளது. சுயேட்சை குழு மீன் 1080 வாக்குகளை பெற்று 3 ஆசனங்களை கைப்பற்றியுள்ளதோடு அகில இலங்கை தமிழ் காங்கிரஸ் 359 வாக்குகளை பெற்று 1 ஆசனத்தை கைப்பற்றியுள்ளது. இலங்கை தமிழ் அரசு கட்சி secured 1623 votes with 3 members. Coming in, United National Party with 1263 votes, 2 members. Eelam People's Democratic Party 1197 votes with 2 members. Independent Group Karnagar Pradesh Sabha 1080 votes with 3 members. And Akhila Ilangai Tamil Congress with 359 votes with 1 member. හොඳයි, මඩකලපුව දිස්ත්‍රික්කයේ එරාවූරු නගර සභාවේ නිල ප්‍රතිඵලය අපිට මේ මොහොතේදී ලැබෙනවා. මුස්ලිම් ජාතික සන්ධානය ඡන්ද 4,237යි, සභිකෙන් 5ක් ඔවුන්ට ලැබෙනවා. ඒ වගේම එක්සත් ජාතික පක්ෂයට ඡන්ද 4,024ක්, සභිකෙන් සංඛ්‍යාව 4යි. ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය 2,815යි, සභිකෙන් 3ක් ඔවුන් ජයග්‍රහණය කරනවා. ඒ වගේම එක්සත් සාම සන්ධානය 1,308යි, එක් සභික දූරයක් ඔවුන්ට හිමි වෙනවා. ඒ වගේම ඉලංගේ තමිල් අරසු කච්චි 1,105යි, සභික දූර 2ක් ඔවුන්ට හිමි වෙනවා. මේ තමයි මඩකලපුව දිස්ත්‍රික්කයේ එරාවූරු නගර සභාවේ නිල ඡන්ද ප්‍රතිඵලය. மட்டக்களப்பு மாவட்டம் ஏராவூர் நகரசபை முடிவுகள். முஸ்லிம் தேசிய கூட்டமைப்பு 4,237 வாக்குகளை பெற்று 5 ஆசனங்களை கைப்பற்றியுள்ளது. ஐக்கிய தேசிய கட்சி 4,024 வாக்குகளை பெற்று 4 ஆசனங்களை கைப்பற்றியுள்ளது.
ஸ்ரீலங்கா சுதந்திர கட்சி 2815 வாக்குகளை பெற்று 3 ஆசனங்களை கைப்பற்றியுள்ளதோடு இலங்கை தமிழரசு கட்சி 2105 வாக்குகளை பெற்று 2 ஆசனங்களை கைப்பற்றியுள்ளது. ஐக்கிய சமாதான முன்னணி 1308 வாக்குகளை பெற்று 1 ஆசனத்தை கைப்பற்றியுள்ளது. Muslim National Alliance with 4,237 votes, 5 seats. United National Party, 4,024 votes with 4 seats. Sri Lanka Freedom Party with 2,815 votes with 3 seats. United Peace Alliance, 1,308 votes with 1 seat. And Ilangai Tamil Arasu Katchi, 1,105 votes with 2 seats. හොඳයි අපිට තවත් නිල ඡන්ද ප්‍රතිඵලයක් ලැබෙනවා මේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ඇලහැර ප්‍රාදේශ සභාවේ නිල ඡන්ද ප්‍රතිඵලයයි මේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණයි ජයග්‍රහණය කරන්නේ ඇලහැර ප්‍රාදේශ සභාව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ 13,925ක් සභිකයන් ගණන 9 ඒ වගේම එක්සත් ජාතික පක්ෂය 7,981ක් ඡන්ද ලබා ගන්නවා ඔවුන්ට සභිකයන් සංඛ්‍යාව 4යි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය 6,802යි සභික සංඛ්‍යාව 4ක් ස්වාධීන කණ්ඩායම ඇලහැර ප්‍රදේශය 1025ක් ඡන්ද ලබා ගන්නවා එක් සභික ධූරයක් ඔවුන්ට හිමි වෙනවා ජනතා විමුක්ති පෙරමුණ ඡන්ද 920ක් ලබා ගන්නවා කිසිදු සභික ධූරයක් ඔවුන්ට හිමි වන්නේ නැහැ මේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ඇලහැර ප්‍රාදේශ සභාවේ නිල ඡන්ද ප්‍රතිඵලය பொலன்னருவை மாவட்டம் எலஹர பிரதேச சபை தேர்தல் முடிவு கரைக்கப்பட்டுள்ளது. ஸ்ரீலங்கா பொதுஜன பெரமுண 13,925 வாக்குகளை பெற்று 9 ஆசனங்களை கைப்பற்றியுள்ளது. ஐக்கிய தேசிய கட்சி 7,981 வாக்குகளை பெற்று 4 ஆசனங்களை கைப்பற்றியுள்ளது. ஸ்ரீலங்கா சுதந்திர கட்சி 6,802 வாக்குகளை பெற்று 4 ஆசனங்களை கைப்பற்றியுள்ளதோடு சுயேட்சை குழு பட்டம் 1025 வாக்குகளை பெற்று 1 ஆசனத்தை கைப்பற்றியுள்ள நிலையில் மக்கள் விடுதலை முன்னணி 920 வாக்குகளை பெற்று எவ்வித ஆசனங்களையும் கைப்பற்றவில்லை. ஸ்ரீலங்கா பொதுஜன பெருமுன 13,925 Sri Lanka Freedom Party with 6,802 votes with 4 seats. Independent Group Alahara Pradesha 1,025 votes with 1 seat. And the People's Liberation Front has secured 920 votes with no seats being won. හොඳයි අපිට තවත් ඡන්ද ප්‍රතිඵලයක් ලැබෙනවා මේ රත්නපුර දිස්ත්‍රික්කයේ ඇහැලියගොඩ ප්‍රාදේශ සභාවේ නිල ඡන්ද ප්‍රතිඵලය මෙන්න මේ විදිහටයි ඇහැලියගොඩ ප්‍රාදේශ සභාව ජයග්‍රහණය කරන්නේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණයි ඡන්ද 24,110ක් ඔවුන් හිමි කර ගන්නවා සභික ධූර 17ක් හිමි කර ගනිමින් එක්සත් ජාතික පක්ෂයට හිමි වෙන්නේ ඡන්ද 13,438යි සභික ධූර 9ක් ඔවුන් හිමි කර ගන්නවා ඒ වගේම එක්සත් ජනතා නිදහස් සන්ධානය 3,694ක් ඡන්ද ලබා ගන්නවා සභික ධූර 3යි ඔවුන් හිමි වන්නේ ජනතා විමුක්ති පෙරමුණටත් 1945ක් ඡන්ද හිමිවනවා එක් සභික ධූරයක් ඔවුන්ට පිරිනැමෙනවා ශ්‍රී ලංකා සමාජවාදී පෙරමුණ ඡන්ද 883යි එක් සභික ධූරයක් ඔවුන්ට හිමිවෙනවා මේ රත්නපුර දිස්ත්‍රික්කයේ ඇහැලියගොඩ ප්‍රාදේශ සභාවේ නිල ඡන්ද ප්‍රතිඵලය රත්නපුර මාවට්ටම් ඇහැලියගොඩ ප්‍රදේශ සභාවේ තේරදල් මුඩිමු ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ 24,110 වාක්‍යලයි පෙற்று 17 ආසනங்களை கைப்பற்றியுள்ளது ஐக்கிய தேசிய கட்சி 13,438 வாக்குகளை பெற்று 9 ஆசனங்களை கைப்பற்றியுள்ளது ஐக்கிய மக்கள் சுதந்திர கூட்டமைப்பு 3,694 வாக்குகளை பெற்று 3 ஆசனங்களை கைப்பற்றியுள்ளது மக்கள் விடுதலை முன்னணி 1,945 வாக்குகளை பெற்று 1 ஆசனத்தையும் சோசியலிச கட்சி 883 வாக்குகளை பெற்று 1 ஆசனத்தையும் கைப்பற்றியுள்ளது ரத்னபுர டிஸ்ட்ரிக்ட் அஹலியாகுடி பிரதேச சபா ஸ்ரீலங்கா பொதுஜன பெருமன வித் 24,110 வோட்ஸ் வித் 17 மெம்பர்ஸ் யுனைடெட் நேஷனல் பார்ட்டி 13,438 வோட்ஸ் வித் 9 மெம்பர்ஸ் யுனைடெட் பீப்பிள்ஸ் ஃப்ரீடம் அலையன்ஸ் 3,694 வோட்ஸ் வித் 3 மெம்பர்ஸ் பீப்பிள்ஸ் லிபரேஷன் ஃப்ரண்ட் 1,945 வோட்ஸ் வித் 1 மெம்பர் නිවැරදි ඡන්ද ප්‍රතිඵල
බලාපොරොත්තු වෙන ඔබ ඉන්න බව අපි දන්නවා ඒ නිසාම තමයි ඊයේ රාත්‍රියේ සිට අද අපි මේ ඔබත් එක්ක නැදලා ඉන්නේ අවසන් ඡන්ද ප්‍රතිඵලය දක්වාම අපි ඔබත් සමග එකතු වෙන්න සූදානම් වෙමින් ඉන්නවා ඒ නිසාම අපි ඔබට ආරාධනා කරනවා අපිත් එක්ක නැදෙන්න කියලා ඒ අතරතුරේදී අපිට තවත් ඡන්ද ප්‍රතිඵලයක් වෙත අවධානය යොමු කරන්න අවකාශය උදා වෙනවා ඒ තමයි කලුතර දිස්ත්‍රික්කයේ කලුතර නගර සභාවේ ඡන්ද ප්‍රතිඵලය මේ මොහොතේදී අප අතරපත් වෙනවා මෙන්න කලුතර දිස්ත්‍රික්කයේ කලුතර නගර සභාව ජයග්‍රහණය කරන්නේ එක්සත් ජාතික පක්ෂය එක්සත් ජාතික පක්ෂය ලබාගත් ඡන්ද සංඛ්‍යාව 8605යි ඔවුන් ජයග්‍රහණය කරනවා සභික දූර 9ක් ඒ වගේම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ 6333යි සභිකින් සංඛ්‍යාව 6යි එක්සත් ජනතා නිදහස් සන්ධානය 1722ක් ඡන්ද ලබා ගන්න අතරේ ඔවුන්ට සභික දූර දෙකක් හිමි වෙනවා. ඒ වගේම ජනතා විමුක්ති පෙරමුණ 1459යි එක් සභික දූරයක් හිමි වෙනවා. අකිල ඉලංගේ මහජන කොංග්‍රසය ඡන්ද 907ක් ලබා ගන්නවා එක් සභික දූරයක් සමගින් මේ කලුතර දිස්ත්‍රික්කයේ කලුතර නගර සභාවේ නිල ඡන්ද ප්‍රතිඵලය. කලුතරේ මාවටම් කලුතරේ නගර සභාවේ තේරදල් මුඩිව. ஐக்கிய தேசிய கட்சி 8605 வாக்குகளை பெற்று 9 ஆசனங்களை கைப்பற்றியுள்ளது. ஸ்ரீலங்கா பொதுஜன பெருமன 6333 வாக்குகளை பெற்று 6 ஆசனங்களை கைப்பற்றியுள்ளது. ஐக்கிய மக்கள் சுதந்திர கூட்டமைப்பு 1722 வாக்குகளை பெற்று 2 ஆசனங்களை கைப்பற்றியுள்ளது. மக்கள் விடுதலை முன்னணி 1459 வாக்குகளை பெற்று 1 ஆசனத்தையும் அகில இலங்கை மக்கள் காங்கிரஸ் 907 வாக்குகளை பெற்று 1 ஆசனத்தையும் கைப்பற்றியுள்ளது. Results in for Kalutara District, Kalutara Urban Council. United National Party secures 8,605 votes with 9 members. Sri Lanka Pudujana Peramana 6,333 votes with 6 members. United People's Freedom Alliance with 1,722 votes with 2 members. People's Liberation Front 1,459 votes with 1 member. All Ceylon Makkal Congress 907 votes with 1 member. හොඳයි මේ වෙනිට අපිට ලැබෙන මනාව ප්‍රතිඵල ඉතාම ඉක්මනින් අපි ඔබ වෙත යොමු කරන සූදානම් විශේෂයෙන්ම අපේ මාධ්‍ය සහෘදයින් මේ වෙනකොටත් මැතිවරණ කොමසම් සාරිස් කාර්යාලයේ සිට හැකි ඉක්මනින් නිවැරදි තොරතුරු අප වෙත ලබා දෙනවා ඒ ලද දෙන තොරතුරු තමයි ඉක්මනින්ම අපි ඔබට ලබා දෙන්නේ විශ්වාසයෙන් සහ සත්‍යතාවයෙන් යුක්තව ආරාධනා කරනවා අපිත් එක්ක රැඳිලා ඉන්න දිගින් දිගටම අපි ඉතාම ඉක්මනින්ම මේ මනාව ප්‍රතිඵල ජයග්‍රහණය කරන ලද ඡන්ද ප්‍රතිඵල ඔබ වෙත ලබා දෙන සූදානම් රැඳෙන්න අපිත් එක්ක